සුබ දවසක් කියලා පටන් ගන්නවා මගේ යාළුවෝ හැමෝටම. ඔයගොල්ලෝ අදත් මේක දුන්නේ ෂෙෆ් ඩීසිල YouTube channel එකත් එක්ක. අදත් මම ඔයගලන්ගේ නිවහන්ට ආවේ රසම රස රෙසිපි එකක් කරගෙන. ඒ කියන්නේ ශ්‍රී ලංකන් ස්ටයිල් black pork curry එක කොහොමද හදන්නේ කියලා. හරි. එහෙනම් අපි යමු අපේ kitchen එකට. හරි එහෙනම් අපි බලමු අපේ black pork curry එකට අපිට මොනවද අවශ්‍ය කරන්නේ කියලා. මම මේකට අරන් දෙනවා ගම් මිරිස්, ලුණු කුඩු, මිරිස් කුඩු, තුන පහ, කහ සහ කළු කුඩු. කළු කුඩු ඔයගලන් දන්නේ ඉතින් මස් curry වලට අපි ගොඩක් පාවිච්චි කරනවා. ඒ වගේම තක්කාලි, අමු මිරිස්, සුදු ලුණු, කරපිංචා, ලුණු සහ ඌරු මස්. එහෙනම් අපි බලමු අපේ මිසර් ප්ලාස්ටික් කොහොමද හදාගන්නේ කියලා. ඊට පස්සේ මම ඔයගලන්ට මෙන්න කොහොමද කරිය හදන්නේ කියලා. කරියට අවශ්‍ය කරන ඉන්ග්‍රීඩියන්ට්ස් ඔක්කොම මම හදාගෙන ඉවරයි. කරිය හදන්න කලින් මම ඔයගලන්ට පෙන්නන්නම් කොහොමද මිරිස් කුඩු එකයි 3-5යි රෝස්ට් කරගන්නේ කියලා. හරි මම දැන් ඔයගලන්ට පෙන්නන්නම් කොහොමද මිරිස් කුඩු එකයි 3-5යි බැදගන්නේ කියලා. මේක අපි low heat එකක තමයි තියන්න ඕනේ. මොකද නැත්නම් අපි මිරිස් කුඩු එකයි 3-5යි කර වෙන්න බලයි. එහෙම වුණොත් එimhe අපේ ෆ්ලේවර් එක වෙනස් වෙන්න පුළුවන්. හැම වෙලේම මේක මෙහෙම මික්ස් කරන්න ඕනේ. ඔයාලට පේනවා තියෙන මේක හොඳ ලස්සන කලර් එකකට එනවා. අපි මේක තව ටිකක් රෝස්ට් කරගන්න ඕනේ. හරිද මම හදාගත්ත කරි පවුඩර් එක රෙඩි. මම දැන් ඔයගලන්ට පෙන්නන්න කොහොමද පෝක් එක සීසන් කරගන්නේ කියලා. මම දැන් ඔයගලන්ට පෙන්නන්න කොහොමද අපේ පෝක් එක සීසන් කරගන්නේ කියලා. මම මේකට පාවිච්චි කරන මම රෝස්ට් කරගත්ත කරි පවුඩර් එක. ඒ වගේම ලුණු අවශ්‍ය ප්‍රමාණයක් ඔයගලන්ට දාගන්න පුළුවන්. ඒත් එක්කම දාගන්න ඔලිව් ඔයිල් ටිකක් මම. මෙන්න මේ විදිහට අපිට මස් එක සීසන් කරගන්න පුළුවන්. මේ විදිහට මම සීසන් කරගත්ත මස් එක මම මේක පැය භාගයක් විතර රෙස්ට් වෙන්න තියෙනවා. මොකද අපි හදන්න පැය භාගයකට කලින් විතර මේක සීසන් කරගත්තා නම් අපේ මස් එක තව ගොඩක් රහ වෙනවා. ඒ හින්දා මම මේක පැය භාගයක් තියලා ඊට පස්සේ මම ඔයගලන්ට පෙන්නන්නම් කොහොමද කරි එක හදාගන්නේ කියලා. කරි හදාගන්න කලින් මම මගේ pan එක පොඩ්ඩක් හොට් කරගත්තා. ඊට පස්සේ මම ඇඩ් කරනවා vegetable oil. ඔයගලන්ට ඕන ඔලිව් ඔයිල් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඌරු මස් වලදී අපි ගොඩක් ඔයිල් පාවිච්චි කරන්නේ නැහැ. මොකද මම සීසන් කරගත්ත මස් එකට ඔයිල් දැම්මා. ඒ වගේම ඌරු මස් එකෙත් ඔයිල් තියෙනවා. ඒ හින්දා අපි වැඩි ඇඩ් කරගන්නේ නැහැ. ඊට පස්සේ මම මේක pan එක රත් වෙද්දි ජින්ජර් ටිකක් දාගන්නවා. ඒකම garlic එක. අපි හදාගෙන ඉතුරු මිසර් ප්ලාස්ටික් එකත් මම මේකට ඇඩ් කරගන්නවා දැන්. මේක හොඳට බ්‍රවුන් කලර් එක අපිට සෝතේ කරගන්න ඕනේ. ඔයාලට පේනවාද මේක හොඳ බ්‍රවුන් කලර් එකකට දැන් තියෙනවා. මම දැන් මේක ඇඩ් කරගන්නවා ටොමැටෝ එක. ඒත් එක්ක මම දාගන්නවා කහ ටික. දැන් මම මේකට ඇඩ් කරගන්නවා අපි සීසන් කරගත්ත මස් එක. මේකට අපි දැම්ම වතුර දාන්නේ නැහැ. ටිකක් මෙහෙම වහලා තියලා ඊට පස්සේ තමයි අපි වතුර දාන්නේ. හරි දැන් මම මේ කරි එක විනාඩි 10ක් විතර වහලා දිනා මේ හොමාලෙන් දැම්මෙන්න. මම දැන් හදාගත්ත කරියට වතුර ටිකක් එකතු කරගන්නවා. අපිට ඕන ලුණු ටිකත් ඇඩ් කරගන්න ඕනේ. රස බලලා ලුණු පොඩ්ඩක් දාගන්න. මොකද අපි සීසන් කරද්දිත් ලුණු ටිකක් ඇඩ් කරගත්තා. දැන් අපිට මේක වහලා අඩු ගින්දරක තියන්න පුළුවන්. හරි අපි දැන් කරිය හොඳට තැම්බිලා තියෙන්නේ. මම දැන් මේකට ඇඩ් කරගන්නවා කළු කුඩු ටික. ඒ වගේම ගම් මිරිස් ටිකකුත් මම දාගන්නවා. අපේ පෝක් කරි එක රෙඩි. මම දැන් මේක සර්ව් කරන්න යන්නේ. ඔයගලන්ට පේනවා හොඳ කලර් එකක් තියෙනවා. එහෙනම් අපි බලමු කොහොමද මේක සර්ව් කරන්න කියලා. හරි එහෙනම් මේ දින අද අපි හදාගත්ත black pork curry එක ඒ වගේම තමයි සැරට රහට කන්න කැමති හොඳ ඩිෂ් එකක් මේක. මම හිතනවා ඔයගොල්ලෝ මේක ගෙදරදී try කරලා බලයි කියලා. ඒ වගේම ඔයගොල්ලන්ගේ අදහස් මාත් එක්ක share කරගන්න. ඒ වගේම තවත් රසවත් එපිසෝඩ් එකක් හැමදාම ඔබට සුබ දවසක්.